අතිපූජ්‍ය මහානායක ස්වාමීන් වහන්සේලාගේ සහ සමස්ත ලංකා ශාසනාරක්ෂක බල මණ්ඩලයේ අනුශාසනා පරිදි ශ්‍රී බුද්ධ වර්ෂ 2569 රාජ්‍ය වෙසක් උත්සවය බුද්ධ ශාසන ආගමික සහ සංස්කෘතික කටයුතු අමාත්‍යාංශය, රාජ්‍ය පරිපාලන පළාත් සභා සහ පළාත් පාලන අමාත්‍යාංශය සහ බෞද්ධ කටයුතු දෙපාර්තමේන්තුව එක්ව නුවරඑළිය දිස්ත්‍රික්කයේ කේන්ද්‍ර කරගනිමින් නුවරඑළිය ජාත්‍යන්තර බෞද්ධ මධ්‍යස්ථාන විහාරස්ථානයේදී පැවැත්වීමට සුදුසු බවට හඳුනාගෙන තියෙනවා. මෙම වර්ෂයේ රාජ්‍ය වෙසක් මහෝත්සවය භජේත මිත්තේ කල්යාණේ භජේත පුරිසුත්තමේ කලණ ගුණ ඇති උතුම් මිතුරන් ඇසුරු කරමු යන තේමාව යටතේ පැවැත්වීමට තීරණය කරලා තියෙනවා. ඒ අනුව නුවරඑළිය ජාත්‍යන්තර බෞද්ධ මධ්‍යස්ථාන විහාරස්ථානයේ කේන්ද්‍ර කරගනිමින් ජාතික වෙසක් මහෝත්සවය පැවැත්වීමටත් 2025 වර්ෂයේ මැයි මස 10 සිට 16 දක්වා වෙසක් සතිය ලෙස ප්‍රකාශයට පත් කිරීමටත් එම කාල සීමාව තුළ විවිධ බෞද්ධ ආගමික වැඩසටහන් සංවිධානය කර ක්‍රියාත්මක කිරීමටත් රාජ්‍ය පරිපාලන පළාත් සභා සහ පළාත් පාලන අමාත්‍යාංශය බුද්ධ ශාසන ඇමතුමා බුද්ධ ශාසන ආගමික සහ සංස්කෘතික කටයුතු ඇමතුමා ඉදිරිපත් කළ ඒකාබද්ධ කැබිනට් මණ්ඩල පත්‍රිකාව කැබිනට් මණ්ඩලය විසින් ඊයේ අනුමත කළා.